කොල්ලෙක් මාත් කොල්ලෙක්. මට ප්‍රශ්නයක් නෑ. හරිද? හැබැයි ගෑනුන්ගේ හැටි මචං මිනිස්සු දැනගන්න ඕන. හරිද? ඔයා මට වැරදි කියලා අර මගේ පොඩි එකී කෙල්ල දාලා අයියේ හරිද? අවුරුදු 5 කෙල්ල පෙර පාසල් යනවා මචං. කෙල්ල මේ මගේ වැරදි කියලා මාව දාලා ගිහිල්ලා මචං මං මෙච්චර දවසක් තිස්සේ බල බල හොයලා මගේ අතරම අද මාට්ටු උනේ. හරිද? මට මේ කොල්ලත් එක්ක එක අබමල් රේණුවක තරහක් නෑ මචං. හරිද? මට තරහ තියෙන්නේ මචං මේකිත් එක්ක. හරි? නෑ අයියේ නෑ මට ඒක අවුලක් නෑ මචං මම කියලා යන්න ආවේ. හරිද? මේ ඒ වගේ ඔයා මටයි මෙච්චර දවසක් බැන්නේ නේ ඈ? ඔයා දැන් මට කියන්න ඔයාට මොකද වෙන්න ඕනේ? මොකද්ද වෙන්න ඕනේ? ඔයාට මොකද්ද වෙන්න ඕනේ? නෑ නෑ මම එතකොට ඔයාගේ අර ගෙදර ඉන්න ගෑණිටයි මාස දෙක නෑ නෑ ඔයා එච්චර කාලයක් මට මෙව්වා කරේ මට වැරදි කියලානේ. ඔයාට හරිද? මාව එපා කියලා මට ඔයාගේ ප්‍රශ්න නෑ හරිද? උඹ හුත්ති මගේ ඇඟෙන් අල්ලන්න එන්න එපා. හරි? ඔයා බඩුව වෙලා මගේ ඇඟෙන් ඔයා අල්ලන්න එන්න එපා. හරි? හරිද? ඔයා මට බඩුව මේ ඔයා බඩුව වෙලා මට ටෝක් කරන්න එන්න එපා. ඔයා හරි? මං ඔයාගේ ඇඟෙන් අතක්වත් ඇල්ලුවේ නෑ. මම දැක්ක කෙනෙක් අඟවන්න මම ආවේ. හරි? මට ප්‍රශ්නයක් නෑ ඒක. කරන්න පුළුවන් නම් ඇයි මට බැරි? හරිද? ඔයා කරගන්න. මට ඒක ප්‍රශ්නයක් නෑ. හරි? මට ඒක ප්‍රශ්නයක් නෑ. මට ඒ කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාට මොකද්ද හරි ඔයාට මොකද්ද වෙන්න ඕනේ කියන්නකෝ. වෙන්න ඕනේ කියන්නේ ඔයා මගේ මට බැනලා මට මෙච්චර කල් ප්‍රශ්න දාලා හරිද? ඔව්. කරලා තියෙන්නේ මේ පුතේ. ඔව් මාමා. ඔය චුට්ටක් මාමා මට අවුරුදු 5ක දුවෙක් ඉන්නවා මාමා පෙර පාසල් යනවා. හරිද? අවුරුදු 5ක දුවෙක් ඉන්නවා. මේ මනුස්සයා මට අයියේ කියන්න තියෙන බොරු ඔක්කොම කියලා මගේ වැරදි කියලා උසාවි ගිහිල්ලා නඩු දාලා මගෙන් අයින් වෙලා වටේ ඉන්න උන් ඔක්කොම එක්ක රවුම් ගහනවා අයියේ. හරිද? මට ප්‍රශ්නයක් නෑ අයියේ හරිද? ගියාට කමක් නෑ. මොකද මගේ මේ මගේ මෙව්ව එකට මේවනේ කරේ. පුළුවන් තරම් ඉක්මනට දැන් ඔයා දැනගත්තා. නෑ මම දැනගත්තා මාමා. ඒකෙන් ගන්න තියෙන ඇක්ෂන් හරිද? මම දැනගත්තා මාමා. මම ආවේ මාම වෙන මොකුත් නෙමෙයි. මම අයියේ මේක දැකලා කියන්නේ නැතුව මං ෆෝන් එක ගන්නට වටනවනේ අයියේ. ඒකයි මං ඇවිල්ලා පෙන්නලා මූන්ට කතා කරලා ගියේ. ඔයාලා මෙතන කරොත් අපිට ඔව් ඔව් අයියලා බිස්නස් එක හරි මම යනවා. මිනිස්සුන්ගේ හැටි පෙන්නන්න එපා අයියේ. නැත්තම් අයියේ මගේ අම්මලා සහෝදරයෝ ඔක්කොම මං ගැන වැරදියට දාලා තමා එයාලා හිතාගෙන හිටියේ. ඔයාලා දැන් ඔය ඔය කෑ ගහ ඉද්දි තව ඈ. එකක් ආවත් මේක ඇතුළට යන්නේ නෑනේ. ඔව්. තේරෙනවද පුතේ? ඔව්. මං තරහකට නෙමෙයි නෑ නෑ මම මට එහෙම නෑ මම යනවා මට එහෙම ප්‍රශ්නයක් නෑ. දැන් ඔයා දැන් දන්නවනේ. දෙන්නා දෙන්නා එළියට ගිහිල්ලා ඔව්. ගිහිල්ලා කොහෙන් හරි මට ඒක ප්‍රශ්නයක් නෑ. එතකොට ප්‍රශ්නයක් මේ මට ඕනුනේ ඇවිල්ලා මං දැක්ක කෙනෙක් අඟවලා යන්න. අයියා මචං මාත් එක්ක තරහ වෙන්න එපා මචං ඈ. හරි මං යනවා මචං මට කෙල්ල ඉන්නවා මට ඒකයි දුක මචං. මගේ කෙල්ලට අවුරුදු 5යි මචං තාම පෙර පාසල් යනවා. හරිද? මං හිතුවේ නෑ මචං මෙහෙම හරිද? ඒකයි මට තියෙන එකම දුක මට අරු එක්ක තරහකුත් නෑ. ඈ නෑ ඌට වැරද්දක් කියන්න බෑනේ. ඌත් කොල්ලෙක් මාත් කොල්ලෙක්. දුන්නොත් ඌත් ගහනවා මාත් ගහනවා. නෑ නෑ මට එහෙම ප්‍රශ්නයක් නෑ බං මේ මම යනවා ඈ. මචං මුකුත් හිතන්න එපා අරුකෝ. මචං මං යනවා..